අයිබෝවන් අද නැවතම ඔබ සමග සම්බන්ධ වෙන්නේ ශ්‍රී ලංකා ගුරු අධ්‍යාපන සේවයේ තරඟ විභාගයේ බඳවා ගැනීම සඳහා පැවැත්වෙන එක් විභාගයේ තවත් එක් පාඩම් මාලාවක පාඩමක් සඳහා පහුගිය සතියේ ඔබත් එක්කම පාඩම් වලට කතා කරේ සිද්ධි අධ්‍යයනය සම්බන්ධයෙන් අද දවසේදීත් මා ඔබ සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන තවත් සිද්ධි අධ්‍යයනයේ ප්‍රශ්න පත්‍රයක කොටසක් මේ වෙනකොට ඔබට මේ සිද්ධි අධ්‍යයනයේ මීට කලින් මේ পেපර් එක කලින් ඔබට මා ලබා දීලා තිබුණා තොර මේ සිද්ධි අධ්‍යයනයේ මේ වෙනකොට කියවලා මොකද මේක ප්‍රායෝගිකව අද දවසේ මෙහි තලයේ මත අද දවසේ මහ පොළොව මත අපිට සිද්ධ වෙමින් පවතින ක්‍රියාවලිය තමයි අපි මේ දකින්නේ. එතකොට මෙන්න මේ මහ පොළොව මත දකින්න මේ ක්‍රියාවලිය වඩා නිවැරදිව යම් ආකාරයකට රෝපණය කර ගැනීමක් තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද මේ වෙනකොට මා විශ්වාස කරනවා අනාගත අධ්‍යාපන ප්‍රතිපත්ති සකස් වීමේදී අනේ අනාගත අධ්‍යාපන මූලධර්ම සකස් වීමේදී ඉගැන්වීම් ඉගෙනුම් ක්‍රම තුල මේ මාර්ගගත අධ්‍යාපනය එහෙමත් නැත්නම් ඔන්ලයින් ඉගැන්වීමේ ක්‍රමය අනිවාර්යයෙන්ම අන්තර්ගත වෙනවා. ඒ නිසා අපි දැන් තාක්ෂණයත් එක්ක අනාගතයට ගමන් කරමින් ඉන්නවා. කොවිඩ් 19 වසංග තත්ත්වය හමු වුණා. අපිට එන අභියෝගය තමයි ලංකාවේ ශ්‍රී ලංකාවේ අධ්‍යාපන පද්ධතිය ශක්තිමත් කරන්න කොහොමද කියන ප්‍රශ්නය. දැන් අපි දන්නවා පහුගිය අවුරුද්දක දැන් අවුරුදු එකහමාරක වෙලේ ඉඳන් මේ ගැටලුවට නිශ්චිත විසඳුමක් ඇයිෂ ඉදිරිපත් කරලා නැහැ. එතකොට ඒ සදා රජයේ විවිධ පියවර ගත්තත් ඒ පියවර සත්‍ය ලෙසම ප්‍රායෝගිකව නිවැරදි වූ පියවර විදිහට අපි යන්නේ නිසා මම මේ වෙලාවෙ ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන එක පැත්තකින් ඔබේ පාඩමට අදාළ කොටසක්. තවත් පැත්තකින් මේක අධ්‍යාපන පරිපාලන සේවයේ ගැටලු සහ ඒවට විසඳුම් විදිහටත් මේ සිද්ධි අධ්‍යයනයම භාවිත කරන්න පුළුවන්. එතකොට තවත් විදිහකින් බැලුවොත් සත්‍ය ලෙසම මම මේ දෙන ප්‍රොපෝසල් එක දැන් මේක ඇත්තටම මේකේ සිද්ධිය ඔබ හදුවා දැන් බාට මේ වගේ ප්‍රොපෝසල් ඔබ දැන් 800ක් විතර හදනවා දැන් මේ পেපර් එකට ඔබ 800 දෙනෙක් විතර ලියනවා ලිව්වහම ප්‍රොපෝසල් 800ක් එනවා අපි මේක අධ්‍යාපන පරිපාලන සේවයටත් දුන්නොත් විතර 3000ක් විතර ඉන්නවා ඒක 3000ක් විතර මේ ප්‍රොපෝසල් එක යනවා එතකොට මේ ප්‍රශ්නය විවිධාකාර මේ পেපර්ස් ටික ඔක්කොම එකට එකතු කරගත්තා නම් මම හිතන්නේ රටේ අධ්‍යාපන පද්ධතිය සාර්ථක කරගන්න සියලු යෝජනා ඔක ඇතුලේ තියෙනවා මේක තමයි සිස්ටම් එක ඩේටා එකතු කරගෙන ඊට පස්සේ ඒක පරිශීලනය කරලා ඒක ඇනලයිස් කරලා ඒකෙදි ගැටලු හඳුනාගෙන ගැටලුවට විසඳුම් ඉදිරිපත් කරලා මේ හොඳ ගමනක් අපිට යන්න පුළුවන්. ඒ නිසා මා විශ්වාස කරනවා ලංකාවේ අනාගත අධ්‍යාපන පද්ධතිය නියමකාරයෙන්ම මාර්ගගත ක්‍රමයේ ඔස්සේ ගමන් කරන්න මේ සිද්ධිය ඇති වෙයි කියලා. ඉතින් අපි බලමු ඔබ කොහොමද මේකට පිළිතුරු ලියලා තියෙන්නේ කියලා. අපි ඉස්සර සිද්ධිය කියලා බලමු. කොළඹ ජාතික අධ්‍යාපන ආයතනයේ ගුරු මධ්‍ය අධ්‍යාපනඥ විශ්වකීර්ති මහතාට. ඒතර විශ්වකීර්ති මහතා තමයි මේ අධ්‍යාපන අධ්‍යාපනඥවරයා ජාතික අධ්‍යාපන ආයතනයේ. විශ්වකීර්ති ගුරු අධ්‍යාපනඥ. එක ශ්‍රේණි. නිලධාරී අධ්‍යාපන අමාත්‍යංශක ඇඳවීමක් ලැබෙන විශ්වකීර්ති මහතා ගුරු අධ්‍යාපනඥ එක ශ්‍රේණියේ කීර්තිමත් නිලධාරියකි. අදාළ කැඳවීමට අනුව එම සාකච්ඡාවට සම්බන්ධ වූ විශ්වකීර්ති මහතාට අධ්‍යාපන අමාත්‍යවරයා ඇතුළු අධ්‍යාපන අමාත්‍යංශයේ ලේකම් විභාග කොමසාරිස් ජෙනරාල් හා පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු මුණ ගැසීම. ඒ කියන්නේ අධ්‍යාපන අමාත්‍යංශ ලේකම්වරයා විභාග කොමසාරිස් ජෙනරාල්වරයා පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු කියන්නේ මේ අධ්‍යාපන ශිෂ්‍යත් එක්ක ඍජුවම සම්බන්ධ වෙලා ඉන්න ප්‍රධානීන් ටිකක් විශ්වකීර්ති මහත්මයාට හම්බ වෙනවා. හරි. ඔයයන් හම්බ වෙනවා අධ්‍යාපන අමාත්‍යංශ ලේකම්. ඊළඟට හම්බ වෙනවා විභාග කොමසාරිස් ජෙනරාල් ඊළඟට හම්බ වෙනවා පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු ඒකම මෙතන ඉන්නවා අධ්‍යාපන අමාත්‍යවරයා උඩින් මේ ඉන්නවා අධ්‍යාපන අමාත්‍යවරයා එයා තමයි මේක මේ මෙයාට ලබා දෙන්නේ එහෙම නැත්නම් ඕඩර් කරන නියෝග කරන එහිදී ගනුදෙනු තීරණරු මේ වන විටත් ලෝකයේ ඇති කොවිඩ් 19 වසංගත තත්ත්වය නිසා ලංකාවේ පාසල් අධ්‍යාපන ක්‍රියාවලියට අදාළව දීප ව්‍යාප්ත වැඩපිළිවෙළ සකස් කිරීම සාකච්ඡා විය. එනම් මේ කොවිඩ් 19 වසංගත තත්ත්වයත් එක්ක අධ්‍යාපනය ශ්‍රී ලංකාවට කෙසේ විය යුතුද කියන එක තමයි දැන් මේ යන්නේ.
පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂවරුන් කියා සිටියේ ඔන්ලයින් ඉගෙනීමේදී ගැටලු රාශියක් පැනනගෙන බවයි. ඔන්න දැන් ප්‍රායෝගිකව දැන් එනම් පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂවරුන් කියනවා ඔන්ලයින් නැත මාර්ගගත ක්‍රමයක ඉගෙනීමේදී ගැටලු රාශියක් विधिमात्रण දිස්ත්‍රික්ක 25ට තවත් 25 දිනක් ලැබෙනවා. ඒකට කෝඩිනේට් කරගන්න පහසු වෙනවා එතකොට. ඒ අනුව සැලැස්මක් සම්පාදනය කිරීමට ඊට සහයෝගය ලබා දීම පිණිස 50 බලත් අධ්‍යාපන අධ්‍යක්ෂවරුන් නම දෙනා හා ඒ යටතේ ඇති සිළුම කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරුන් හට උපදෙස් දෙන්න ලදී. එතකොට ඊට අමතරව මේකට සහයෝගය දෙනවා කලා පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු මේකට සහයෝගය දෙනවා. ඊළඟට කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරු සියලු දෙනා මේකට සහයෝගය දෙනවා මේ ක්‍රියාවලිය කරන්න. ඒක දැනනවා පළාත් සභාව පිහිටවීමත් සමඟ පළාත් පාසල් නියෝජනය කරගෙන තමයි පළාත් අධ්‍යාපන අමාත්‍යංශය පිහිටවලා තියෙන්නේ. එතකොට කලාප අධ්‍යාපන කාර්යාලත් පළාත් අධ්‍යාපන කාර්යාලත් එක්ක තමයි සම්බන්ධීකරණය මේ යටතේ වැඩ කරගෙන යන්නේ. ඊටමරෝ මධ්‍යම රාජ්‍යයේ නඩියුතුත් කලාප අධ්‍යාපන කාර්යාලවලුත් සිද්ධ වෙනවා. එතකොට නමුත් මධ්‍යම රාජ්‍යයේ පාසල් සම්බන්ධ ප්‍රධානම වගකීම ධර්ම කෙනා තමයි කවුද? මධ්‍යම රාජ්‍යයේ ජාතික පාසල් අධ්‍යාපන අධ්‍යක්ෂකවරයා. එහෙනම් මේ සම්බන්ධයෙන් තවද කෙනෙක් යහදී දෙනවා. සහයෝගය දෙනවා ජාතික පාසල් අධ්‍යාපන අධ්‍යක්ෂකවරයා. එයාත් මෙයාලට සහයෝගය ලබා දෙනවා. සක්‍රීය දායකත්වයේ සැපීමට කටයුතු කරන. දැන් ඇත්තටම දැන්ටත් අධ්‍යාපන පද්ධතිය තුළ මේ ක්‍රියාවලිය මේ ආකාරයෙන්ම සිද්ධ වෙනවා. ජාතික පාසල් අධ්‍යාපන අධ්‍යක්ෂකවරයා, පළාත් අධ්‍යාපන අමාත්‍යාංශයේ අධ්‍යක්ෂකවරුන්, ඒ ඉන්න ඊට පස්සේ නියෝජ්‍ය අධ්‍යක්ෂකවරුන් මේ සියලු දෙනා මේ ක්‍රියාවලියට ඍජුව දායක වෙනවා.